අයිබන් හැමෝටම මේ වෙනකොටත් Windows 11 අප්ඩේට් කරපු කෙනෙක් නම් ඔයා ආපහු කොහොමද ඔයාගේ තිබිච්ච Windows 10 එකටම ඔයාගේ කම්පියුටර් එක අරගන්නේ. ඉතින් මෙන්න මේක ගැන තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මේක ගොඩක්ම ලේසි වැඩක්. හදිසියෙම මගේ යාළුවෙක් කෝල් එකක් දීලා කිව්වා චමිදු මේ මම Windows 11 අප්ඩේට් කරා මේ මගේ ලැප් එක දැන් ටිකක් විතර ස්ලෝ වෙලා මට ආපහු තිබිච්ච Windows 10 එකටම අරගන්න බැරිද? කිසිම ෆයිල් එකකට ඩැමේජ් වෙන්නේ නැතුව කියලා. ඉතින් මේ එයාගේ එක මම ඒ වෙලාවේ අප Windows 10 වලට අරගත්තා මේ ඒකම වීඩියෝ එකක් දාගත්තා. ඉතින් මම හිතනවා ඔයාලටත් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. හදිසියවත් ඔයාගේ කම්පියුටර් එක ස්ලෝ වුණා නම් ඔයාගේ ලැප්ටොප් එක ස්ලෝ වුණා නම් 11 අප්ඩේට් එකෙන් පස්සේ ආපහු කොහොමද ඔයාගේ ෆයිල් එකක්වත් ඩැමේජ් කරගන්නේ නැතුව තිබිච්ච Windows 10 එකටම ආපහු අරගන්න කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. එහෙනම් අපි වැඩි දේවල් කතා කරන්නේ නැතුව වීඩියෝ එකට යමු. අමතකුණා ඊට කලින් වඩ පුංචි වැඩක් කරන්න තියෙනවා. පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක. ඒ subscribe button එක click කරලා ඊට හැබැයි තියෙන bell icon එක click කරන්න. මොකද මම ඉස්සරහට වීඩියෝ එකක් දැම්මට පස්සේ එතකොට ඔයාලට මගේ වීඩියෝස් ගොඩක්ම ඉක්මනට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වැඩි දේවල් කතා කරන්න නැතුව යමු වීඩියෝ එකට. ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ Windows 11 update එක දීවෝ කෙනෙක් නම් ඔයා මේක ස්ටාර්ට් එකට යන්න පුළුවන්. ස්ටාර්ට් එකට ගියාට පස්සේ මෙතන බලා ගන්න හම්බ වෙනවා settings කියලා තැනක්. ඔයාලා දන්න normal settings. settings වලට ගියාට පස්සේ ඔයාට බලා ගන්න හම්බ වෙනවා ඔයාගේ system settings යටතේ. මේ විදිහට දැන් මම ඔයාලට ගිහලා පෙන්නනවා. මෙතන display sounds notifications මේ වගේ settings ටික තියෙනවා. මේකේ පල්ලෙම ඔයාට recovery කියලා option එකක් බලා ගන්න හම්බ වෙනවා. මේ recovery කියන option එකේ අයිනෙම ඔයාට පුංචි ඊතලයක් වගේ තැනක් බලාගන්න හම්බ වෙනවා. මේ කුඩවා ක්ලික් කරන්න ඕනි. රිකවරි එකේ තියෙන පුංචි ඊතලයක් වගේ තැන මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට previous version of Windows කියලා බලාගන්න හම්බ වෙනවා. previous version of Windows කියලා. ඒකේ අයිනටම ගියාම ඔයාලට go back කියලා තැනක් බලාගන්න හම්බ වෙනවා. මේ go back කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තැනක් තමයි බලාගන්න හම්බ වෙන්නේ. ඔයා මෙතන පල්ලෙම තියෙන මේ for another reason කියන එක දෙන්න ඕනි. for another reason දීලා next දෙන්න. ඊට පස්සේ එන window එක no thanks දෙන්න. no thanks දීලා ඊට පස්සේ ආපහු ආඩ එන window එකේ next දෙන්න. ඊළඟ එකෙත් next දෙන්න. ඊට පස්සේ ඔයාට බලාගන්න හම්බෙන්නේ go back to earlier build කියලා. ඔයාට තියෙන්නේ මේ කුඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ කම්පියුටර් එක රීස්ටාර්ට් වෙනවා. කම්පියුටර් එක රීස්ටාර්ට් වුණාට පස්සේ ඔයාට පුළුවන් Windows 10 පාවිච්චි කරන්න. වීඩියෝ එක බලනකොට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් ආයෙත් මම කියනවා ඉස්සරහටත් මගේ වීඩියෝස් ඔයාගේ ළඟට ගෙන්න ගන්න ඕන channel එක දැන් subscribe කරලා තියාගන්න. වීඩියෝ එකට කැමතිද like කරන්න. ඒ වගේම පළවෙනි දේ comment section එකෙන් comment කරන්න ඔයාලගේ අදහස් හැම දෙයක්ම. ඉතින් තවත් යාළුවෙකුට වීඩියෝ එක වැදගත් වෙයි කියලා තියෙනවා නම් මතකව share කරන්න. එහෙනම් මේ වගේ වැදගත් වෙන වීඩියෝ එකක් අරගෙන ඉක්මනටම හම්බ වෙමු.